ඔයගොල්ලෝ තාමත් GRLakshan YouTube channel subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button ඊට එහා පැත්තේ bell icon එක click කරොත් තමයි මම දාන වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගැනීම හැකියාවක් තියෙනවා. හරි යාළුවනේ සුබසසක් කරන ඕගොල්ලෝ හැමෝටම ඔයාලට තේරුම් GRLakshan YouTube channel එකේ තවත් අලුත් වීඩියෝක් එක්ක ඉතින් අද අපි බලමු ඔයගොල්ලෝ Facebook profile එකට ලස්සනට තියාගන්න සුපිරි ඇප් එකක් ගැන. මේ වගේ මියුසික් ප්ලේයර් එක සිස්ටම් එකට ලස්සනට ඔයගොල්ලෝ Facebook profile එක හදාගෙන ලස්සන නමක් එක ෆොන්ට් වලින් දාලා කොහොමද ලස්සනට Facebook profile එක හදාගන්නේ කියලා ඉතින් බලමු. හරි ඔයගොල්ලෝ ඉස්සරහම කරන්න නැත්තේ මෙන්න මේ colourful කියන මේ ඇප් එක ගන්න. මම මේකේ link එක පල්ලෙන් දාලා තියන්න description එකේ. මේ download කරන link එක දාලා තියන්න. හරි ඒක open කරලා බලමු කොහොමද කරන්නේ කියලා. ඉස්සරහ මෙතන තියෙන උඩ මෙතන ඔයගොල්ලන්ගේ නම type කරලා ඉතර පහළ තියෙන මම GRLakshan කියලා channel එකේ නම search කරන්න. හරි මෙතන තියෙනවා එක විවිධ ෆොන්ට් ඔයගොල්ලන්ට කැමතිෙන් තෝරගන්න පුළුවන්. මෙතන මේ විවිධ විදියට ඔයගොල්ලන්ට කැමති ලස්සන විදිය ෆොන්ට් තියෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ කැමති මෙතන තියෙන ඕනම එකක් ඔයගොල්ලන්ට copy කරගන්න පුළුවන්. ඉතින් මම මේ එකක් උඩ copy කරගන්නම්. ඒ එකක් උඩ ටික් එකක් දාපුවා ඔයගොල්ලන්ට පේන ඇති copy your can paste it anywhere කියලා. ඉතින් ඕක දෙන්න. ඊට පස්සේ මේක ඔයගොල්ලන්ගේ ෆෝන් එකට දැන් copy වෙලා තින්නේ. මේ ෆොන්ට් එක ඔයගොල්ලන්ගේ Facebook profile එකේ නමට paste කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයගොල්ලන් යාළුවන්ට පෙන්නන්නේ මේ මේ copy කරගත්තු මේ නම. හරි. දැන් බලමු කොහොමද music player එකක් විදිහට හදන්නේ කියලා. edit by එක edit කරලා මේ විදිහට මෙතන ඔයගොල්ලන්ට පේන ඇති ලස්සනට music player එකක් විදිහට හදලා දෙනවා. හරි ඒකත් මේ app එක හරහාම කරගන්න පුළුවන්. මෙතන ඉස්සර තිබේ letters කියන එකේ මම තරෝක් වදින පළ symbols කියන එක මාරු වෙන්න. ඔයගොල්ලන්ට පේන ඇති පළ emoji ගොඩාක් තියෙනවා. මෙතන symbols තියෙනවා, smiles, emojis තියෙනවා, animal, natural, food, drinks, sport, travel, object ඔය වගේ දේවල් ටිකක් තියෙනවා. ඉතින් එකක් ගන්න තියෙන්නේ එයා ඔයගොල්ලෝ try කරලා බලන්න පුළුවන්. ගොඩක් දේවල් තියෙනවා. music player system ඒ විදිහට නැතුවත් ඔයාලට කැමති දේ හදාගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේන ඇති ලස්සනට හදාගන්න පුළුවන්. ඔයාලට මේ අර ලේසියම music player එකක් උනත් මම මේ විදිහට පොඩි එකක් හදාගන්න ඔයගොල්ලන්ට පෙන්වන්න ඕනින්ද. ඉතින් ඔන්න ඔය විදිහට දැන් flag තියෙනවා. මම පොඩි එකක් music player එකක් හදාගන්න මෙතනින්. මේ විදිහට ඔයගොල්ලන්ට ටිකින් ටික මේ දදා මේ music player එක ලස්සනට හදාගන්න පුළුවන් ඔය විදිහට. ඉතින් මේකත් අර වගේම තමයි ඔයගොල්ලන්ට ඔය profile එකේ edit by කියන එකේ ඔයගොල්ලන්ට මේක දාන්න අවශ්‍ය තැන මේක මෙහෙම copy කරලා දෙනින් copy කරලා click කරලා නැත්නම් මෙතන තියෙන ඔයාලට වම් පැත්තේ පේන ඇති මෙතන copy කියලා කියන ඒක click කරලා මේක copy කරලා ඔයගොල්ලන්ට ගිහිල්ලා edit by කියන එකේ paste කරන්න පුළුවන්. ඔයාලන්ට පේන ඇති edit by කියලා එකක් තියෙනවා. මෙතන ගිහිල්ලා ඔයගොල්ලන්ට එයා දාලාදී ඔයගොල්ලෝ හදාගත්ත මේ music player එක මේ විතර copy paste කරන්න පුළුවන් edit by කියන එක.
ඉතින් ওই විදිහට තමයි සරලවම කිව්වොත් මේ ඇප් එකෙන් ඔයගලන්ට Facebook ප්‍රොෆයිල් එක ලස්සනට හදාගන්න පුළුවන්. ෆොන්ට් ස්ටයිල් ගොඩක් තියෙනවා. ඒ වගේම තව ඉමෝජි වගේ සිම්බල්ස් ගොඩක් තියෙනවා. ඉතින් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න මම ලින්ක් එක පල්ලෙහාන් දාලා තියෙනවා. ඔයගොල්ලොත් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා බලන්න. ගොඩක් වැඩ මේක තියෙනවා. හරි දැන් අද වීඩියෝ එක ඉවර කරනවා. මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න. පල්ලෙහාන් රත් පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක බලලා ඊට අපිට තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරොත් තමයි අපි දාන වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙන්නේ. ඉතින් මේ ආයෙත් අලුත් වීඩියෝ එකක් හම්බ වෙනවා. ඔයගලන්ට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.